මේ ගේ හරීම සතුටින් සාමයෙන් තිබිච්ච ගයක්. දැන් මේක ඇත්තටම අමු සොහනක් වගේ. කඳුළු වැගිරුණු ඒ අඳුරු දවසේ නිහඬ වූ හඬවල් තවමත් නැසේ. දරුවන්ගේ සිනාසේ මතකයක් වී අහිමි වූ ජීවිත හදවත් තුල ජීවත් වේ. ජාති භේද නොමැතිව ආගම් වෙන් නොකර කුල මතක අත්හැර දේශපාලනෙන් ඉවතට මනුසත්කමේ නාමයෙන් එකමුතු වී යුක්තියේ දොරටුවද විවර කරමු අපි. පාස්කු වින්දිතයන්තයක් ලුක්තිය දෙන්න සැබෑව සංගවන්නට තවත් ඉඩ නොදෙන්න. කඳුලින් ලියූ ඉතිහාසය සුවපත් වෙන්න මනුසත් හදවතින් යුක්තිය ලබා දෙන්න. කුරුසියේ සෙවනේ ඇදුම් කල හදවතක් බිඳුණු නමුත් නොබිඳුණු විශ්වාසයකි තවමත්. අම්මාගේ සුසුමක පියාගේ නිහඬ දුකක යුක්තියේ බලාපොරොත්තුව තවමත් දැල්වෙයි. නැහැ අපට වෛරයක් නැහැ පලි ගැනීමක් අප ඉල්ලන්නේ සත්‍යයයි සාධාරණ පිළිතුරක්. මලවුන්ගේ මතකයට ගෞරවයක් වෙමින් රටක් ලෙස නැගී සිටිමු යුක්තිය සොයමින්. පාස්කු වින්දිතයන්ට යුක්තිය දෙන්න සත්‍යයේ ආලෝකය රට පුරා පැතිරෙන්න. ජාති ආගම් කුල භේද සියල්ල පසෙකලා මනුසත්කම උදෙසායක හදින් කියමුලා. කඳුළු වියලෙන දිනක් උදා වේවා. අහිමි වූ ජීවිත සිහිපත් වේවා.